Hi guys, welcome back to my channel. ඕන ඉතින් අද තියෙන GTA San Andreas Sinhala gameplay video එකක්. අද අපි යන්නේ ඉතින් වෙනද වගේම මිෂන් එකක් ගහන්න තමයි. මේක ඉතින් කීවෙනි මිෂන් එකද කියලා කියන්න බෑ. ඔයගොල්ලන්ට මම මැප් එක දාලා පෙන්නන්න. අද නම් මිෂන් දෙකක් තියෙනවා. කාගේ මිෂන් එකද ගහන්නේ? Big Smoke අයගේ මිෂන් එකද, Sweet අයගේ මිෂන් එකද? අපි ළඟ තැනින් පටන් ගමු. ඉතින් මේක ඉතින් ළඟනේ තකානියක් අතෙන්ට ගිහිල්ලා මේ කරන්න ඕනේ නෑනේ. අර අතනනේ තියෙන්නේ ඉතින් මිෂන් එක ගහන්න. හැබැයි මේක නම් චැනල් එකේ හත්වෙනි වීඩියෝ එක කියලා නම් කියන්න පුළුවන්. කීවෙනි මිෂන් එක නම් කියලා කියන්න බෑ. අපි මෙහෙම කරමු. මේ හත්වෙනි මිෂන් එක මේක ස්වීට් අයි එකේ මේක හත්වෙනි මිෂන් එක කියලා මේක අටවෙනි මිෂන් එක කියමු. එහෙම හරිනේ එතකොට ලේසියිනේ. අපි මෙතනින් පටන් ගමු මිෂන් එක ගහන්න ඉතින්. වැඩි කතා නැතුව. දැන් මිෂන් එක ඩ්‍රයිව් බයි කියලා එකක්. Hey, homie, what's up? Hey, what you saying about me, fool? What's up, man? I'm saying that the East Coast made you drive like an idiot, fool. Man, you always crashing cars and shit. ඔන්න ඉතින් CJI ඉතින් ඇඳුම් ටිකක් ගත්තා මං කලින් වීඩියෝ එක දාලා තියෙනවා. මේ ඇඳුමක් ගත්ත කියලා. Man, why don't you just take it easy? ඔයගොල්ලෝම කමෙන්ට් කරලා කියන්න ඇඳුම ලස්සනද? ඉතින් මට නම් ලස්සනයි. ඉතින් කොහොමත් ඉතින් මම ඉතින් තේරෙන විදිහට මං ගත්තා. ඉතින් ගේම් එකේ ඉතින් ඔව් තේරෙන්න දෙයක් නෑ. You gotta ride shotgun. මට නම් ලස්සනයි ඉතින් මේක. And you know something? You right. Yeah, CJ, you can drive, homie. He's tripping. Car එකේ තමයි යන්න තියෙන්නේ ඉතින් වෙනද වගේම සුබ මොහොතින් එදා වගේ මොකෙක් හරි කඩාපාත් වෙන්න නැතුනොත් හොඳයි. Where we going, homie? Rolling Heights Ballers Country. Do us a little drive-by, huh? මොකක්ද දැන් කිව්වා හෙටලු යන්නේ මට කියාගන්න බැරි වුණා. Come on. Gee, thanks. ඕ හෝ හෝ මං කිව්වනේ ඉතින් සුබ මොහොතින් ඇති මොකෙක් හරකඩාපාත් වෙනවනේ. අති විශාල කරදරයක් මේක නම්. මෙහෙන් යනවට වඩා අරහෙන් රිවර්ස් එකක් ගහලා යන එක හොඳයි. මෙහෙන් ගියොත් අපිට දුර වැඩි වෙනවා. ඒක අපි මෙහෙන් දාලා යන්නේ. දැක්කනේ මෙතනින් යද්දි ළඟ අතනින් හරවලා යන්නත් ඕනේ ඊට පස්සේ ආයේ. එතෙන්ට තමයි යන්න තියෙන්නේ. Yeah, Ballers Turf. You dogs ready? Yeah, for sure. I'm ready. Carl, just concentrate on the driving and we'll take care of the shooting. Listen to the man, fool, and try not to park us up a tree or something. Yeah, if the car stops, we dead meat. උන්ට කැන්සියක් ඉන්න උන්ට තමයි ගහන්න යන්න මං හිතන්නේ. Move it, CJ. එක පාට්ට ගිහිල්ලා මේ මෙතනින් රත් කරනවා නම් ඊටත් කලින් ගහලා ඉවරයි. Man, what is your problem? Stab out of here, CJ. We iced them, හරි, CJ. Let's ඉවරයි. hunt down some more. ගැන්සි ගොඩක් ඉන්න උන්ටම ගහලා දාන්න ඕනේ ඉතින්. Let's roll. That was way too easy. Let's go blast on some more baller fools. තව ගැන්සියක් ඉන්නවා මෙතන නේද? මේ ඉන්නේ. එක පාට්ට පිටිපස්සෙන් ගිහලා මරලා. Speed it up a little. We sitting. What you waiting for, CJ? Find us some more ballers so we can cap. සල්ලිත් තියෙනවා, සල්ලි ඕන තරම් තියෙන නිසා ගන්න ඕනේ නෑ. Move it, CJ. මොකෙක් හරි කඩාපාත් වෙනවනේ ඉතින් බෑනේ කරන්න ඔය. මෙන්න මෙතන එකෙක් ඉන්න එක පාට හයියෙන් ගිහිල්ලා හප්පලා දාන්න ඕනේ. ඒක ඉවරයි. එතනත් එකෙක්. Stab out of here, smash on it, Carl, smash. මේ අම්මනේ තරු දෙකක් පත් වුණා නේද? දැන් යන්න ඕන අපි පේන්ට් ෂොප් එකට පේන් එක පේන්ට් කරලා පොලිස් තරු ටික නිවා ගන්න. චීට් කෝඩ් ගහන්නත් බෑ ඉතින් මම මොබයිල් එක ප්ලේ කරන්නේ. අර PC වලින් ප්ලේ කරනවා වගේ නෙමෙයි ඉතින් මොබයිල් වලින් ප්ලේ කරන්න හරි අමාරුයි. චීට් කෝඩ් ගහන්න මං දන්නේ නෑ. මං චැට් GPT එකෙනුත් ඇහුවා ඒත් ගහන විදියක් කිව්වා වුණාට මැප් එකේ මේ තැනක ඔබන් හිටියාම කීබෝඩ් එක එනවලු. ඒ වුණාට මම එහෙම කරලා බැලුවා එන්නේ නෑ. ඉතින් කරන්න දෙයක් නෑ. ඉතින් චීට් කෝඩ් ගහන්න වෙන්නේ නෑ කිසිම මිෂන් එකකදී. GTA 5 වල මං PC වලින් කියන නිසා ලේසි වෙයි. චීට් කෝඩ් තියෙන නිසා. චීට් කෝඩ් මං ගහන්න දන්නේ වලට එන්නෙත් නෑ ගැහුවට. පුළුවන් විදිහට දන්න විදිහට කරාට එන්නෙත් නෑ. ඉතින් මොනවා කරන්නද? මොබයිල් එක ප්ලේ කරන්න. ආයි ඉතින් දාගන්න ඕනේ නෑනේ. හරි. ගණන් හරි. රීස්ප්‍රේ කරගත්තා. දැන් අපි යන්න ඕන ගෙදරට. Yeah, Grove is back, man. Grove is back. Yeah, මේක for හප්ප sure. ගන්න බෑ. හප්පගත්තොත් අපරාධ ඩොලර් 100 මගේ. I'm shocked you මේ ain't get us මුන්ගේ killed, නෙමෙයි ඩොලර් 100 මගේනේ මුන් නෙමෙයිනේ සල්ලි දෙන්නේ. I did? Hey, Carl, ignore that motherfucker. අපි ටක් ගාලා යමු. You're down with the Grove and the Ballas know it. So watch yourself from now on, CJ. Yeah, for sure. You know that. I'll see y'all later. Here, take this. Go get yourself some beers. ඔන්න ඉතින් මිෂන් එක නම් සාර්ථක ලෙස නිම කරා. මං අදට ගිහින් එන්නම් ඊළඟ මිෂන් එකෙන් සෙට් වෙමු. ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා.